ඔයත් බ්ලීචින් ක්‍රීම් ගාලා රැවටිලා ඉන්න කෙනෙක්ද? එහෙනම් මෙන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයාලා බලන්න ඕනේ. පින්කි සීක්‍රට් අපේ රේන්ජ් එකේ එනවා ක්‍රිස්ටල් ග්ලෝ බොඩි ලෝෂන් එක, ඒ වගේම ක්‍රිස්ටල් ග්ලෝ නයිට් ක්‍රීම් එක, ඒ වගේම ඩාර්ක් ස්පොට් ෆේස් ක්‍රීම් එක, ෆේස් සීරම් එක, ඒ වගේම ෆේස් වොෂ් එක. ඉතින් මොනවාද මේ රේන්ජ් එකෙන් වෙන්නේ කියන දේ අද මං ඔයාලත් එක්ක කතා කරන්න හිතුවා. ඉතින් අපේ ක්‍රිස්ටල් ග්ලෝ බොඩි ලෝෂන් එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ ස්කින් එකේ තියෙන ස්ට්‍රෙච් මාක්, බ්ලීචින් ඩැමේජස්, ඒ වගේම ලප කැලැල්, ඇඟිලි කුරුක් කළු වෙලා තියෙනවා නම්, ඒ වගේම හමේ කොරළ වලට, හම වේලනවට විශේෂයෙන්ම ඔයාලගේ කලර් එක අප් කරගන්න පුළුවන්. ඉතින් මේක කොස්මැටික් ග්‍රේඩ් එකේ ගණන් වැඩිම ඉන්ග්‍රීඩියන්ට්ස් දාලා තමයි අපි හදන්නේ. ෂියා බටර්, විටමින් C, ග්ලූටතයෝන්, මැංගෝ බටර්, ඒ වගේම ස්නෝ වයිට්, කොලජන් මේ වගේ දේවල් දාලා තමයි මේ බොඩි ලෝෂන් එක නිෂ්පාදනය වෙන්නේ. ඒ වගේම අපේ ක්‍රිස්ටල් ග්ලෝ ෆේස් ක්‍රීම් එකෙන් ඔයාලට ගන්න පුළුවන් රිසල්ට් තමයි විශේෂයෙන්ම පිම්පල් මාක්ස් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ බ්ලීචින් ඩැමේජස් තියෙනවා නම්, ඒ වගේම පිග්මන්ටේෂන් තියෙනවා නම් ඒව නැති කරගෙන ස්කින් එකේ ඩ්‍රයි ගතියට රින්කල්ස් වලටත් ගොඩාක් හොඳයි. විශේෂයෙන්ම කලර් එක අප් කරගන්න පුළුවන් ඔයාලට මේ ෆේස් ක්‍රීම් එක. මේක මාස දෙකක් ඔයාලට යූස් කරන්නත් පුළුවන්. ඒ වගේම අපේ මේ පින්කි සීක්‍රට් එකේ ඩාර්ක් ස්පොට් ෆේස් ක්‍රීම් එක තියෙනවා. මේක ගොඩාක් හොඳයි පිග්මන්ටේෂන්, ඒ වගේම පිම්පල් මාක්ස් වලට සහ ස්කින් කලර් එක වැඩි කරගන්න රින්කල්ස් වලටත් ගොඩාක් හොඳයි. ඒ වගේම අපේ මෙන්න මේ ෆේස් වොෂ් එක පින්කි සීක්‍රට් එකේ, මෙන්න මේ ෆේස් වොෂ් එක ගොඩාක් හොඳයි. ඔයාලගේ ස්කින් එකේ තියෙන ඔයිලි ගතිය කන්ට්‍රෝල් කරගෙන ස්කින් එක ක්ලියර් කරගන්න. ඉතින් මෙන්න මේ ටික තමයි අපේ රේන්ජ් එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් අපේ මේ ෆුල් පැක් එකම මිලදී ගන්න. ෆුල් පැක් එකම මිලදී ගන්නකොට ඔයාලට ඩෙලිවරි ෆ්‍රී කරලා දෙනවා අපි. ඒ වගේම ෆුල් පැක් එක ගත්තේ නැතත් ඔයාලා.